රොෂන් අද ඔන්න මේ ඉංජින් ටියුන් අප් එකක් කරනවා දැකලා ආවේ මෙතනට මේ ඉංජින් ටියුන් අප් එක කියන එක කොච්චර වුණත් අපිට දැනෙන්නේ කොහොමද කියලානේ අපි අහන්නේ. ඉතින් මං අහන්නෙම මේක වාහනේ අයිතිකාර මහත්මයාට හෝ මහත්මියට මේ ඉංජින් ටියුන් අප් එක කියන එක කරන්න ඇයි ඕන කියලා දැනෙන්නේ එක. හරි කෙරුවෙන් පස්සේ මොන වගේ වෙනසක්ද දකින්නේ? ඉංජින් ටියුන් අප් එකක් කරන්න අපිට ඇත්තට නියමිත මයිලේජ් එකක් තියෙනවා. සාමාන්‍ය කිලෝමීටර් 25000 වාහනේ වාහනේට වෙනස් වෙනවා. කිලෝමීටර් 25000කට වරක් අපි ඉංජින් ටියුන් අප් එකක් කරමු කියලා තමයි කියන්නේ. හැබැයි ඒ වුණාට සමහරක් අවස්ථාවලදී තියෙනවා මේ පාරිභෝගිකයට දැනෙනවා මේ වාහනේ අදිනවා අඩුයි. ඒනට පෙට්‍රල් ලීටරයට යන කිලෝමීටර් ප්‍රමාණය අඩුයි. ඔය වගේ අවස්ථාවල් වලදී ඉංජින් ටියුන් අප් එකකට යන්න වෙනවා. හැබැයි හරියට ලෙඩේ අයිඩෙන්ටිෆයි කරගත්තොත් ටියුන් අප් එකක්ද මොකක්ද කියන එක තියෙන හැම එකේදීම පෙට්‍රල් වැඩ කරන්නේ නැතුනම එන්ජින් ටියුන් අප් එකම නෙමෙයි. හැබැයි එන්ජින් ටියුන් අප් එකක් හුඟක් වෙලාවට කරන්න අවශ්‍යතාවය වෙන්නේ පෙට්‍රල් වැඩ කරන්නේ නැතුනම වාහනේ පර්ෆෝමන්ස් අඩු වුණාම. ඔව් මොකද මම නිතර දකින්න එකක් තමයි රොෂාන් ඉංජින් ටියුන් අප් එකක් කරාම වාහනේ නිකන් টপ ක්වොලිටි. ඒක කස්ටමර්ට දැනෙනවා. ඒක තමයි මම අහලා තියෙන දේ. ඉතින් ඒ කස්ටමර්ට එච්චර දැනෙන්න මොකද්ද කරන්නේ මේකේ? වාගේ විශේෂත්වය මොකද්ද? දැනෙන්න කරන්න කියන්නේ ඇත්තට මේ වගේ දැන් EFI එන්ජින් එකක් ගත්තොත් අපිට ඇඩ්ජස්ට්මන්ට් ගොඩක් අඩුයි. හැබැයි ඉන්ජෙක්ටර් එකක් අපි ඉන්ජෙක්ටර් ක්ලීන් කරනවා, ඊට පස්සේ ටොටල් එක ක්ලීන් කරනවා, ස්පාර්ක් ප්ලග්ස් රිප්ලේස් කරන්න ඕන හරි ගැප් එකේ තියෙනවා කියලා බලනවා. ඔය වගේ ගොඩාක් තැන් තියෙනවා එන්ජින් එකට මේ ඕන මේ කරන්න ඕන තියෙන සාතු ටිකක් තියෙනවා. ඉතින් එතෙන්දී අපි හරියටම ඉන්ජෙක්ටර් එක ක්ලීන් කරාම නිකන් අපිට ඉන්ජෙක්ටර් එක ක්ලීන් කරා කියලා දැන් මේ ස්පාර්ක් ප්ලග් කොයිල් එකක් මේකේ අපි හිතමු මේක පිටපැත්ත මට ක්ලීන් කරා කියලා වැඩක් නැහැ අතරම. පෙට්‍රල් ඉන්ජෙක්ට් කරන්නේ කොහොමද, කොච්චරක් ඉන්ජෙක්ට් වෙන්න ඕනේද, මොන වෙලාවටද ඉන්ජෙක්ට් වෙන්න ඕනේ, ඉන්ජෙක්ෂන් පැටර්න් එක ඒ ටික හරියට බලාගත්තොත් අපිට වාහනේ තියෙන පර්ෆෝමන්ස් අර මැනුෆැක්චරර් දෙන පර්ෆෝමන්ස් ටිකම අපිට මේ කිට්ටුවට හරි එක ගන්න පුළුවන්. හේතුව ඇත්තටම අපි ටියුන් අප් එකක් කරාට පස්සේ පාරිභෝගිකයාට ඉස්සෙල්ලාම දැන් වාහනේ නැගලා මුලින්ම ඇක්සලරේට් කරද්දී ඒක හුඟක් වෙලාවට තේරෙනවා මේ වාහනේ දැන් පුලින් පවර් එක වැඩි වෙලා තියෙන කියලා. ඊට පස්සේ ටිකක් ධාවනය කරද්දී තේරෙනවා මේක දැන් කලින් ලීටරයකට කිලෝමීටර් 12ක් නම් පාවිච්චි කරන දැන් ඔන්න 14 වෙලා තියෙනවා 15 වෙලා තියෙනවා. ඔන්න ඔය වගේ වෙනස්කම් ටිකක් තමයි පාරිභෝගිකයට දැනෙන්නේ. රොෂාන් මොකද මෙතන වෙන්නේ? මෙතන වෙන්නේ ඇත්තටම අපි ටියුන් අප් එකේදී ඉන්ජෙක්ටර්ස් චෙක් කරන එක කරන්නේ. හුඟක් වෙලාවට ටියුන් අප් කරන්න ගියාම සමහරක ඉන්ජෙක්ටර්ස් ක්ලීන් කරලා දානවා. හැබැයි ක්ලීන් කරන එකම නෙමෙයි ඒකේ පරමාර්ථය නේ ඉන්ජෙක්ටර් එකේ අපි පෙට්‍රල් කොච්චරක් දෙන්න ඕනද කියලා. එතකොට අපි හිතමු තප්පර 30ක් හරි තප්පර 2-3ක් හරි ඇතුළත කොච්චරක් ඉන්ජෙක්ට් කරන්න ඕනද ඒ ඉන්ජෙක්ෂන් පැටර්න් එක ඒ ඔක්කොම චෙක් කරන්න ඕනේ. සාමාන්‍යයෙන් මේ මැෂින් එකක් නැත්නම් අපිට ඒක කරගන්න බෑ. එතකොට මේ මැෂින් එකේදී තව වැදගත්ම දෙයක් තියෙනවා පෙන්නන්න මේ තුන පිරෙන විදිය බලන්න පුරුෂයන්. එතකොට මේකේ වෙනස්කම් තියෙනවා. මොකද ඒකට හේතුව? ඔව් ඇත්තටම දැන් මේ ඉන්ජෙක්ටර් එක හොඳට මේ පෙට්‍රල් හොඳට ඉන්ජෙක්ට් වෙනවා මේකෙන්. මේ දෙක බ්ලොක් වෙලා තියෙන්නේ. මේ දෙකෙන් හරියට දෙන්නේ නැහැ. අපි ඇත්තට දැන් මේ ක්ලීන් කරන්න කලින් අපි දාලා බලනවා මේකේ කොච්චරක් එනවද කියලා. මේක දැන් මෙහෙම වුණ වෙච්ච ගමන් මේ සිලින්ඩර්ස් එක අන්බැලන්ස්. එතකොට වාහනේ මිස් එකක් ඒ වගේ එකක් තියෙන්න පුළුවන්. දැන් අපි ක්ලීන් කරලා ආයෙ බලනවා මේ ටික බැලන්ස් වෙනවද කියලා. හරි. ඒතකොට ඒ කියන්නේ දැන් මේක කරගෙන යනකොටම රොෂාන්ට තේරෙනවා මේක මිස් එකක් තියෙනවා කියලා. නේද? ඔව් දැන් මේකදී බැලුවාම ඇත්තටම සිලින්ඩර්ස් දෙකක ප්‍රශ්නයක් තියෙනවා. ඔව්. සිලින්ඩර් දෙකක ප්‍රශ්නයක් තියෙනවා කියලා අපිටත් තේරෙනවා. ඉතින් මෙන්න මේ විදිහට හරි ප්‍රොසෙස් එකකින් ක්ලීන් කරගන්න ඕනේ. එහෙම නැත්නම් අර ඉන්ජෙක්ටර් සුද්ධ කරනවා කියලා නිකන් ඉන්ජෙක්ටර්ස් එක එළියට අරගෙන ඕක සුද්ධ කළා කියලා නම් ලෙඩේ හරියන්නේ නැහැ.